මම මගේ අදහස් දැක්වීම ආරම්භ කරන්න මම පාදක කරගන්නවා. අපේ මහාචාර්ය අසංක තිලකරත්න මැතිතුමා අවසන් කරපු වදනින්. එතුමා අවසානයේදී කිව්වා අපි ශිෂ්ටාචාරයේ නැමියාවන් යුගයක ගමන් කරමින් තිබෙනවා කියලා. ඒ කියන්නේ කුමක්ද? අපි දීර්ඝ කාලයක් වගකිය යුතු සමාජය හා බැඳී තිබෙන පුද්ගලික සහ ආයතන මේ සියල්ල විශාල ලෙස විනාශයකට භාජනය වී තිබෙනවා. නීතිය ක්‍රියාත්මක කරන ආයතන, මහජන නියෝජිත ආයතන, පොදු සමාජ සුබ සාධන ආයතනය, පුද්ගලික ස්වභාවය මේ සියල්ල සැලකිය යුතු විදිහට යහපත් දේ සැලකිය යුතු ප්‍රමාණයකින් අයිස් වතුරේ ගිල්වා මරා දමා තිබෙනවා. සියල්ල යහපත් දේ මරා දමු රාජ්‍යයකට, සියල්ල යහපත් දේ විනාශ වූ රාජ්‍යයකට අනාගතයක් නැහැ. යහපත් දේ සියල්ල විනාශ වී තිබෙනවා නම් අපි හමුවේ තිබෙන අභියෝගය තමයි අලුත් නැවුම් යහපත් දේ නිර්මාණය කිරීම. එය නව ශිෂ්ටාචාරයක හැරවුමක්, නව ශිෂ්ටාචාරයක නිමැවුමක්. කුමක් වෙනුවටද? අශිෂ්ටත්වයේ කෙලවර කරා ගමන් කරමින් තිබෙන රාජ්‍යය, අශිෂ්ටත්වයේ කෙලවර දක්වා ගමන් කරමින් තිබෙන සමාජයක් යළි ශිෂ්ටත්වයේ නැමියාවක් කරා ගමන් කළ යුතුයි. මා හිතනවා එහිදී අපේ ආචාර්ය සෝභිත නායක හාමුදුරුවන් වහන්සේ ප්‍රකාශ කරා. ඒ නැමියාවේදී ශිෂ්ටභාවය, සදාචාරය, චරිතවත්භාවය සමාජයකට අතිශය වැදගත්. ඉටු කිරීමේදී රජයක් හැටියට අපට පැවරී තිබෙන වැඩ කොටස ඒ වගේම උන්වහන්සේ හඳුන්වා දුන්නා. එහිදී විශාල වැඩ කොටසක් අපේ සංඝ සමාජයට පවතින බව. අපේ සමාජයට ඉදිරිපත් කොට තිබෙන වටිනාකම්, නව වටිනාකම් පද්ධතියක් අපි හඳුන්වා දිය යුතුයි. මේ සමාජයේ හොඳ ඒ කාලාන්තරයක් තිස්සේ අපවත පටවා තිබෙන හර පද්ධතීන් අලුත් හර පද්ධතියක් අපේ සමාජය තුළ ස්ථාපිත කළ යුතුයි. කුමක්ද අපේ රටේ වටිනාකම් යනු? ධනය රැස් කරගත්තු ආකාරය වැදගත් නැහැ. බලය වටිනාකමක් ලබාගත්තු ආකාරය වැදගත් නැහැ. මහා අධිපරිභෝජනවාදී මානසිකත්වය එය මිනිස් සංහතියේ උවමනාවන් එක්ක බැඳී තිබෙනවද කියන එක වැදගත් නැහැ. වටිනා සමාජ හර පද්ධති වෙනුවට වෙනස් හර පද්ධතීන් වටිනාකම් බවට පත් කරලා තිබෙනවා. ඒ නිසා අද අපිට අවශ්‍යයි නව වටිනාකම් පද්ධතියක් අපේ සමාජයට අපි හඳුන්වා දෙන්න. මොනවද අගය කිළ යුතු දේ? කුමක්ද සමාජයක් රාජ්‍යයක් ඉදිරියට ගෙන යාම සඳහා පුරවැසියන් ආදර්ශයට ගත යුතු දේ, විශ්වාස කළ යුතු දේ? නිසා අපිට අවශ්‍යයි අපේ හාමුදුරුවනේ නව හර පද්ධතියක්, වටිනාකම් පද්ධතියක්. හැබැයි තිබෙන නරක දේ වෙනුවට අලුත් යහපත් දේ නිර්මාණය කිරීම පහසු නෑ. හොඳ දෙයක් වෙනුවට නරක දෙයක් ඉක්මනින් ලබා දිය හැකියි. නරක දෙයක් වෙනුවට නරක දෙයක් එහා වේගෙන්ම ලබා දිය හැකියි. එහෙත් නරක දෙයක් වෙනුවට හොඳ දෙයක් ලබා දීම අතීතයේ දුෂ්කරයි.. ඒ නිසා අප රජයක් හැටියට තේරුම් අරන් තිබෙනවා මේ නව ශිෂ්ටාචාර නැමියාව අත්පත් කර ගැනීම මොනතරම් දුෂ්කර ව්‍යායාමයක්ද කියන එක අපි තේරුම් අරන් තිබෙනවා. මිනිස්සු පුරුද්දට ඇබ්බැහි වෙනවා. ඒතර සමාජයේ ඉතාමත් අයහපත් වටිනාකම් අගයන පුරුද්දක් තිබෙනවා. ඒ පුරුද්දට ඇබ්බැහි වී තිබෙනවා. මිනිස්සුන් නව අත්හදා බැලීමට බිය වෙනවා. මිනිස් ස්වභාවය. හැබැයි අපි කවුරුත් දන්නවා. මිනිස් ශිෂ්ටාචාරය අද මේ ජයග්‍රහණ දක්වා වර්ධනය වෙන්නේ නැහැ. අත්හදා බැලීම් වලට බිය වුණා නම්. එහෙනම් අපි තාමත් වනචාරී ගෝත්‍ර යුගයක ජීවත් වෙනවා. ඒ නිසා මිනිස් ශිෂ්ටාචාරය ලෝකය අද මේ අත්පත් කරන් තිබෙන ජයග්‍රහණ පිටුපස තිබෙන අන් කවරක්වත් නෙවෙයි නව අත්හදා බැලීමට බිය නොවීම. ඒ නිසා තමා මා මීට පෙරත් ප්‍රකාශ කර තිබෙනවා. පැරණි ඇඳුම් ඉවතලා නව ඇඳුම් ඇඳ ගැනීමේ කාලය උදා වී තිබේ. පැරණි කිලිටි යල් පැනු විකාර රූපී ඒ ඇඳුම් ඉවත දා නව ඇඳුම් ඇඳ ගැනීමේ යුගයක් අපිට නිර්මාණය වී තිබෙනවා. ඒක නම් කවරක්වත් නෙවෙයි. නව වටිනාකම් පිළිබඳ හර පද්ධතියක් අපි සමාජයට ඒත්තු ගැන්විය යුතු තිබෙනවා. සමාජය තුළ ස්ථාපිත කළ යුතු වෙනවා. අන්න එම නව හර පද්ධතියක්, නව වටිනාකම් පද්ධතියක් ස්ථාපිත කිරීමේදී තමයි අපේ ආචාර්ය ඕමල්පේ සෝභිත හාමුදුරුවන් වහන්සේගේ මේ අවුරුදු 64ක පැවිදි චාරිකාව අපිට උගන්වන්නේ. අපි ඉපදෙනවා, අපි මියැදෙනවා. අප හැම කෙනාටම ඒ කාලය තුල යම් මෙහෙවරක් පැවරෙනවා. සමහර විට සමහර අය ඒක විශ්වාස කරන්න පුළුවන් දෛවය විසින් පවරන ලද මෙහෙවරක්. තව අය විසින් විශ්වාස කරන්න පුළුවන් තමන් සතුව තියෙන පරිචයන් විසින් පවරා ගන්න ලද මෙහෙවරක්. තවත් අය විසින් විශ්වාස කරන්න පුළුවන් තෝරා ගැනීමට වෙන පාරක් නොමැති නිසා තෝරා ගන්න ලද මෙහෙවරක්. ඔය ආකාරයේ විවිධ මෙහෙවරක් පිළිබඳව අපි මත පැවරී තිබෙන මෙහෙවර පිළිබඳ විවිධ අර්ථකථනයන් තියෙන්න පුළුවන්. එහෙත් අපි ඉපදලා මිය යන කාලය ඇතුළත අපි හැම දෙනාටම අත්හරින්න බැරි මෙහෙවරක් තිබෙනවා. අන්න ඒ මෙහෙවරේදී අපේ ආචාර්ය සෝභිත හාමුදුරුවන් වහන්සේ තෝරාගනු ලබන්නේ තමන් වෙත පැවරී තිබෙන මෙහෙවර තමන් ඉටු කිරීමේ යාත්‍රාව පැවිදි ජීවිතය. කොපමණ කාලයක්ද? අවුරුදු 64ක්. සමහර විට අපේ හාමුදුරනේ මං පුංචි වෙඩි ඇති ඒ අවුරුදු 64 ගැන කතා කරන්නේ. දිග ඉතිහාසයක්. අප මොකද්ද කරන්න ඕනකම තිබෙන්නේ? ගල් පිළිම යටපත් වී බොල් පිළිම ඉස්මතු වී තිබෙන කාල පරිච්ඡේදයක්. තිරිවානා යටට ගොස් ලබුකටු පාවෙන යුගයක් නිර්මාණය වී තිබුණා. ඒ නිසා අපි හැම දෙනාටම යළි අපේ රට තුළ එවැනි හර පද්ධතීන් පිළිබඳ චරිත ප්‍රදාන, එවැනි හර පද්ධතීන් පිළිබඳ ජීවිතයන් අධ්‍යයනය කරන්න ඕන, මෙනෙහි කරන්න ඕන, ඉගෙන ගන්න ඕන, අපේ ජීවිතවලට ඇතුල් කරගන්න ඕන. අන්න එහිදී මා විශ්වාස කරනවා අපේ සෝභිත නායක හාමුදුරුවන් වහන්සේගේ 75 වසරක ජීවිතය තුළ 64 වසරක පැවිදි ජීවිතය අපිට නව හර පද්ධතියෙන් හොයාගන්න විශාල පිටුවහලක් වේවි කියලා. උන්වහන්සේ තමන් වෙත පැවරී තිබෙන වගකීම තෝරා ගැනීමේ මාවත පැවිදි චාරිකාව බවට පත් කරගත්තා.. මේ රටේ සෑම තැනකම විදේශීය බොහෝ බෞද්ධ රාජ්‍යයන් තුළ, බෞද්ධ නොවන රාජ්‍යයන් තුළ පවා තමන් චාරිකාවේ යෙදෙමින් තමන් වෙත පැවරී තිබෙන සමාජ මේවර ඉටු කිරීම සඳහා විශාල ප්‍රයත්නයක් දැරුවා. දෙපා ගෙවෙනවා නම් ඒ දෙපා ගෙවී අවසන් වෙන තරමට උන්වහන්සේ චාරිකාවේ යෙදී තිබෙනවා. ඒ කුමක් වෙනුවෙන්ද? පොදු ජන හිතසුව පිණිස උන්වහන්සේ චාරිකාවේ යෙදී තිබෙනවා. අද මේ සමාජයට අවශ්‍ය වෙන චාරිකාවක්. තමන්ගේ ආත්ම කේන්ද්‍රීව තමන් ගැන පමණක් හිතමින් යාත්‍රා වේදන ජීවිතයක් වෙනුවට සෑම විටම පොදු ජනයාගේ යහපත, පොදු ජනයාගේ හිතසුව පිණිස නව යාත්‍රාවක් අපි සෑම පුරවැසියෙකුම දියත් කළ යුතුයි කියලා මා විශ්වාස කරනවා. එහිදී අපිට සෝභිත නායක හාමුදුරුවන් වහන්සේගෙන් උකහාගත හැකි බොහෝ දේ තිබෙනවා. ඒ වගේම අතිශය වැදගත් තමන්ට පැවරී තිබෙන මෙහෙවරේ මුඛ්‍ය පරමාර්ථය ඉටු කරන්න නම් තමන් පවරා ගන්න ලද මෙහෙවරේ ගැඹුරුතම අධ්‍යයනයක් අවශ්‍යයි. ඒ අනුව තමයි උන්වහන්සේ ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන් පළමු උපාධිය, ජයවර්ධනපුර විශ්වවිද්‍යාලයෙන්ම පශ්චාත් උපාධිය, අනතුරුව ඉන්දියාවේදී ආචාර්ය උපාධියත් ලබා ගන්නවා. කුමක් වෙනුවෙන්ද? තමන් වෙත පැවරී තිබෙන පාරේ තමන් පවරාගෙන තිබෙන මෙහෙවරේ ප්‍රධානම කාර්යය ධර්මචාරිකාව. උන්වහන්සේ ඉතාමත් ප්‍රශස්ත නිබන්ධනයක් ආචාර්ය උපාධිය සඳහා ඉදිරිපත් කරනවා. අපේ පැරණි විහාර ඉදිකිරීම් වල ඒ ප්‍රජාවන්ගේ තිබෙන අයිතීන් වල තිබෙන සබඳතාවය පිළිබඳව උන්වහන්සේ ග්‍රන්ථයක් ඉදිරිපත් කරනවා. අනතුරුව ශිෂ්‍යත්ව ලබා තවත් රාජ්‍යයන් දෙකක ඉන්දියාව ඇතුළු තවත් රටක අධ්‍යාපනයේ යෙදෙනවා. උන්වහන්සේ සතුව තිබෙන යමක් ඒත්තු ගැන්වීමේ හැකියාව, යමක් නිරවුල්ව පෙළගස්වා ඉදිරිපත් කරන්න තිබෙන හැකියාව උත්පාදනය වෙන්නේ කොතනින්ද? එක විටක අපට යමක් ඒත්තු ගැන්වීමේ හැකියාව උගන්වනවා අපේ ජීවිතේ අපි ලබා ගන්නා අත්දැකීම් තුළින්. උන්වහන්සේ ඕමල්පේ, ඇඹිලිපිටි, ඉතාමත් දුෂ්කර පළාත්වල සාමාන්‍ය ජනතාවගේ ජීවිතත් එක්ක ගැට ගැහිමින් ඔවුන්ගේ ජීවිතයේ එදිනෙදා තිබෙන වේදනාවන් අත්විඳිමින් මා දන්නවා උන්වහන්සේගේ ඥාතීන්, අසල්වැසියන්, ඒ සියලු දෙනාගේ වේදනාවන් දුෂ්කරතාවයන් අත්විඳිමින් තමන්ගේ ජීවිතයට විශාල පරිචයක් එකතු කරගන්න. ඒ විතරක් නෙවෙයි, අධ්‍යාපනයෙන්ද තමන්ගේ ජීවිතේ විශාල පරිචයක් එකතු කරගන්න. යමක් කෙනෙකුට නිරවුල්ව ඉදිරිපත් කරන්න නම්, යමක් කෙනෙකුට ස්ථාවරව ඒත්තු ගන්න නම්, ඒ පිළිබඳව ප්‍රමාණවත් ප්‍රඥාවක්, ප්‍රමාණවත් ඥානයක් තිබිය යුතුයි. මෙම අවස්ථාවේදී පවා උන්වහන්සේ සිංහල භාෂාවෙන් කරපු ඉතා කුඩා වචන කීපය බොහෝ දේ උගන්වනවා. ඒ දේ කරන්නේ කුමකින්ද? ඒ දේ ඇති කරගන්න විශාල ඥානයක් තිබුණොත් තමයි ඒකෙන් තෝරාගත්තු හොඳම අවි, ඒ මොහොතට ඒ අවස්ථාවට ගැලපෙන හොඳම දේ ඒත්තු ගැන්වීමේ හැකියාව තියෙනවා. එනිසා මා විශ්වාස කරන මේ සමාජයක් රටක් අවදි කිරීම සඳහා උන්වහන්සේ කරන ලද මේ මෙහෙය තමන්ගේ අත්දැකීම් සහ තමන් සතුව තිබෙන ඥාන භාරය උපයෝගී කරගෙන තිබෙනවා කියලා. ඒවා අපි අපේ සමාජයේ නව හර පද්ධතීන් බවට පත් විය යුතු නැද්ද? තමන් නියැලෙන මෙහෙවර ඉටු කර ගැනීම සඳහා එකතු කරගත යුතු අත්දැකීම්, එක් රැස් කරගතු ඥානය ඒක අවශ්‍යයි. ඒ මෙහෙවර නිසි පරිදි ඉටු කළ හැකි වන්නේ. ඒ පිළිබඳ අත්පත් කරන ලන පරිච්ඡය ඥානය, අන්න ඒක අපේ රට නව හර පද්ධතිය බවට පත් කරගත යුතුයි. ඒ වගේම තවත් වැදගත්, තමන් සුපටිපන්න ගුණයෙන් මනස නිරවුල්ව ස්ථාවරව තමන් එළඹෙන තීන්දුව, මං එළඹෙනවා ස්ථාවරය, තමන් එළඹෙන ස්ථාවරය තුල ශක්තිමත්ව රැඳී සිටීම ඒක වැදගත්. ඒක විචාරයෙන්, අත්දැකීම් වලින්, හැකියාව සහිත අයගෙන් අහගෙන, නොදන්න දේ උකහාගෙන අපි ස්ථාවරයකට එළඹෙනවා. අන්න ඒ එළඹෙන ස්ථාවරය අපි ඍජුපටිපන්න ගුණයෙන් අපි ස්ථාවරය රැඳී සිටින්න ඕන. මම දන්නවා සෝභිත හාමුදුරුවන් වහන්සේට ඒ ඍජුපටිපන්න ගුණය තිබෙනවා. එසේ නොවෙන්න තමන්ගේ පළාතේ ප්‍රධානතම දේශපාලකයෙකුට හරක් හොරා කියලා ප්‍රසිද්ධියේ කියන්නේ නෑ. තමන් ඉතාමත් විවෘත මනසින් ස්ථාවරයකට එළඹෙනවා. ඒ එළඹෙන ස්ථාවරය ඍජුව පෙනී සිටිනවා. හිටපු ප්‍රබල දේශපාලනඥයෙකුට කුඩු වලට හවුල් කියලා ප්‍රසිද්ධියේ කියන්නේ නෑ. මා දන්නා දේ. එක වෙලාවකදී අපේ මහානායක හාමුදුරුවෝ උන්වහන්සේට කතා කරන වෙලාවේදී කියනවා, මට එම අග්‍රාමාත්‍යවරයා චීවරධාරියා ලෙස කතා කරා කියලා උන්වහන්සේ කියනවා. ඒතර මහානායක හාමුදුරුවෝ කියනවා, චීවරධාරියා යනු චීවරේ දරා සිටින්නා. අපේ සෝභිත හාමුදුරුවෝ කියනවා ඒක ඇත්ත. එහෙත් අද චීවරධාරියා කියන ප්‍රකාශිත අර්ථය ඒක නොවේ. තමන් සිටින ස්ථාවරය ආරක්ෂා කර ගැනීම වෙනුවෙන් තමන් පෙනී හිටින. ඒක ඉතාමත් වැදගත් සාධකයක් මා විශ්වාස කරනවා. අපේ රට නව හර පද්ධතියක් අවශ්‍යයි. ඍජුභාවය, විවෘත මනසින් තීන්දුව තීරණ ගැනීම නව වටිනාකම බවට පත් කරගන්න ඕන. අපිට ඒ ගුණය උන්වහන්සේගෙන් එකතු කරගන්න පුළුවන්කම තිබෙනවා. ඒ වගේම අපේ රටේ මම උන්වහන්සේගේ ධර්මචාරිකාව, උන්වහන්සේගේ සමාජ මෙහෙවර, අම්මලා බලා ගන්න නිවාස, පියවරු බලා ගන්න නිවාස, දරුවන්ට ඉගැන්වීම සඳහා දරන අධ්‍යාපන මධ්‍යස්ථාන, වෘත්තීමය මධ්‍යස්ථාන, ඒ වගේම ගත්තොත් ගව ඝාතනය වැළැක්වීම, ගව ඝාතනය වෙන ගවයන් බලා ගැනීමේ ගව අනාථාගාර, මේ ආදී සුවිශේෂ සමාජ මෙහෙවරක් තිබෙනවා. හැබැයි උන්වහන්සේගේ මා වඩාත් ප්‍රිය කරන්නේ ඒ සමාජ මෙහෙවරට වඩා අපේ රට පත්වෙන අනතුරුදායක තත්ත්වයන්හිදී උන්වහන්සේගේ පෙරට වැඩම වීම තමයි මා වඩාත් වැඩියෙන් සෝභිත නායක හාමුදුරුවන්ගේ ප්‍රිය කරන්නේ. සමහර විට අපේ හාමුදුරනේ ඔබ වහන්සේ දරපු ස්ථාවරයන් සහ අපේ ස්ථාවරයන් අතර පරස්පරයක් තිබුණ අවස්ථා නොතිබුණාම නෙවෙයි. එහෙත් ඒ මොහොතේදී සමාජයට මව් බිමට අවශ්‍ය වෙන මෙහෙවර වෙනුවෙන් හඬ අවදි කළා. ඒ වෙනුවෙන් පෙරට ආවා. අද අපිට අවශ්‍යයි කුමන වගේ පුරවැසියෙක් අපිට අවශ්‍යද? මොන වර්ගයේ යතිවරයන් වහන්සේ කෙනෙක් අපිට අවශ්‍යද? අන්න ඒ අපිට අවශ්‍ය වෙන යතිවරයන් වහන්සේ අපිට අවශ්‍ය වෙන පුරවැසියා සොයාගෙන යාමේදී අපේ සෝභිත නායක හාමුදුරුවන් වහන්සේගේ ජීවිතෙන් අපිට බොහෝ දේ එකතු කරගත හැකියි. ඒ නිසා මේ ශිෂ්ටාචාරයේ නව හැරවුම අපි අත්පත් කරගත හැකි වන්නේ හුදු දේශපාලන ධාරාවේ ඇති කරන වෙනස්කම් වලින් විතරක් නෙවෙයි. අපි ඔබට සහතිකයක් දෙන්නම්. නව ශිෂ්ටාචාරයට අවශ්‍ය වෙන දේශපාලන නායකත්වය කවර ආකාරයෙන් විය යුතුද? අනාගත ශ්‍රී ලංකාවට අවශ්‍ය වෙන දේශපාලන අධිකාරිය මොන ආකාරයේ අධිකාරියක් විය යුතුද?. අනාගත ශ්‍රී ලංකාවට අවශ්‍ය වන දේශපාලන නායකත්වයන් මොන වගේ ගුණයන්ගෙන් සමන්විත විය යුතුද කියන එක අපි ආදර්ශයෙන් පෙන්නලා දෙන්න. හැබැයි අපට ඍජුව පැවරෙන වැඩ කොටස. හැබැයි මේ නව හැරවුම ගන්න දේශපාලන අධිකාරිය ඇති කරන මහා වෙනස්කම් විතරක් ප්‍රමාණවත් වන්නේ නැහැ. උතුරේ අම්මා තාත්තා කෙනෙක් තමන්ගේ මිය ගිය දරුවා සොයාගෙන ඡායාරූපයක් අල්ලගෙන පාරේ ඉන්නකොට අපිට දැනෙන්න ඕන සහකම්පනයක්. දකුණේ අම්මා තාත්තා කෙනෙක් තමන්ගේ දරුවා හොයාගෙන අර රණවිරු ස්මාරකය ඉදිරිපිට නම් හොයමින් යනකොට දැනෙන සහකම්පනය. අපිට අවශ්‍යයි මානව සංහතිය පිළිබඳව මානවයා පිළිබඳ නව සහකම්පනයක්. අපට අවශ්‍ය වෙන්නේ එකිනෙකාට එරෙහිව වෛරය, කෝපය, ක්‍රෝධය වපුරන සමාජයක් නොවේ. අපිට අවශ්‍ය ප්‍රේමය, ආදරය, කරුණාව, මෛත්‍රිය මේ සියල්ල පදනම් කරගත්තු නව සමාජයක් අපිට අවශ්‍යයි. ඒ නිසා මා හිතනවා මේ වැඩ කොටසේදී අපේ හාමුදුරුවන් වහන්සේලාට විශාල කාර්යභාරයක් පැවරෙනවා. මේ සමාජය යළි සුවපත් කරන අධ්‍යාත්මයකින් පෝෂණය කළ යුතුයි. මේ සමාජයේ තිබෙන්නේ විනාශ වුණු කෝපේ පිරුණු අධ්‍යාත්මයකින් මේ සමාජය වෙලිලා තිබෙනවා. අද අපිට අවශ්‍යයි සුවපත් වුණු සමාජය සහිත අධ්‍යාත්මයක්. අන්න ඒ අධ්‍යාත්මය අපි ගොඩනගමු. අපේ සමාජයට නව හර පද්ධතියක් අපි හඳුන්වා දෙමු. මෙතෙන් අපේ දරුවන්ට මොනවද පුතේ වටිනාකම් කියන්නේ කියලා අපි කියලා දෙමු. මොනවද පුතේ වටිනාකම් කියන්නේ? මොනවද පුතේ හොඳ දේ කියන්නේ? අපි අලුත් දේ නිර්මාණය කරලා දෙමු. මේවා තමයි වටිනාකම් සහිත දේ. මේවා තමයි නොවටිනාකම් සහිත දේ. අන්න ඒ වටිනාකම් සහිත දේ ඉස්මතු කරගන්න තව තවත් මෙවැනි යුග මෙහෙවරක් ඉටු කරන ලද යතිවරයන් වහන්සේලා ගැන අපි කතා කළ යුතුයි. මා විශ්වාස කරනවා අද අපේ සෝභිත මහානායක හාමුදුරුවන්ගේ මෙම උත්සවය සමාජයට අලුත් ආලෝකයක් ගෙන දේවි. තමන් කවර හර පද්ධතිය සහිත ජීවත් විය යුතුද කියන ආදර්ශයක් අපිට ගෙනත් දේවි. අපි එකතු වුණා, සවන් දුන්නා, අත්පොළසන් දුන්නා, පිටව ගියා. පලක් නැහැ. ඔබ මෙතන ඇතුල් වෙනකොට හිටපු කෙනාට වඩා උන්වහන්සේගේ ජීවිතය මා දැක්ක වීඩියෝවේ ඒ තියෙන හරයන් උරාගත්තු නව පුරවැසියෙක් ලෙස අපි මෙතනින් පිටත්ව යමු. අපේ සෝභිත නායක හාමුදුරුවන් වහන්සේට නිරෝගී සම්පන්න දිවියක් ප්‍රාර්ථනා කරනවා. දීර්ඝායුෂ ප්‍රාර්ථනා කරනවා. තවත් දිගු කාලයක් මේ සමාජ මෙහෙවර ඉටු කිරීම වෙනුවෙන් ඔබ වහන්සේට නිරෝගී සම්පන්න ජීවිතයක් ප්‍රාර්ථනා කරනවා. බොහොම ස්තුතියි.